ආයුබෝවන් සුබ දවසක්. ඔන්න මම අදත් පොඩි වීඩියෝ එකක් අරන් ආවා. මේ එක්ස්කවේටර් මැෂින් එකක්. මේ මැෂින් එක ජපානයෙන් ගෙනල්ලා තියෙනවා. රිකන්ඩිෂන් තියෙන්නේ. මෙහෙ වැඩ කරලා නෑ. මේ මැෂින් එක තියෙන්නේ කුරුණෑගල DMK Enterprises ආයතනයේ තමයි තියෙන්නේ. මේ ආයතනයේ තියෙන්නේ කුරුණෑගල ඉඳන් කොළඹ පාරේ වඳුරාගල පැත්තට යද්දී වම් පැත්තේ මල්ලිකා ෂෙඩ් එක හම්බ වෙනවා. ඒ ෂෙඩ් එකට මෙහා පැත්තේ වම් පැත්තෙම තමයි මේ යාඩ් එක තියෙන්නේ. මේ යාඩ් එකේ මේ වගේ මැෂින්, ට්‍රැක්ටර්, ඒ වගේම තවත් මැෂින් වර්ග ගොඩක් තියෙනවා. ඒවත් ඔයාලට දැක ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ මැෂින් එකට මිල කියන්නේ 223ක්. කවුරු ගන්න කෙනෙක් ඉන්නවා නම් ගිහිල්ලා පොඩ්ඩක් බලන්න. මේ මැෂින් එකේ අත හොඳටම තියෙනවා. ඒත් එක්කම බකට් එකත් හොඳට තියෙනවා. ජපානයේ තුල පමණයි වැඩ කරලා තියෙන්නේ. ඉතින් යකඩ ට්‍රැක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ වගේ මැෂින් එකක් ඇත්තටම කන්ස්ට්‍රක්ෂන් වැඩවලට, ඒ වගේම වතු වැඩට තමයි සුදුසු. කුඩා ඉඩකඩවල භාවිතා කරගන්න පුළුවන්. ඉතින් මේ මැෂින් එක ඔයාලා ගන්න කෙනෙක් ඉන්නවා නම් පොඩ්ඩක් ගිහින් බලන්න. ඉතින් යාළුවනේ මං ඔයාලට වැදගත් වීඩියෝ තමයි අරන් එන්නේ. ජීවිතේට අවශ්‍ය මැෂින් වර්ග, මෝටර් බයික්, ට්‍රැක්ටර් වගේ දේවල් තමයි වීඩියෝ මගින් අරන් එන්නේ. ඒවා බලා ගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට ගොඩක්ම ස්තුතියි.